අද මම ඔයාලට රසට නාන් රොටි හදාගන්න හැටි තමයි කියලා දෙන්න යන්නේ. ඉතින් වැදගත්ම දේ තමයි එකම පිටිමෝලියෙන් රස 3කට මේ නාන් රොටි එක හදන හැටි ඔයාලට මම කියලා දෙනවා. ඉතින් පහසුවෙන් අපිට ගෙදරින් හොයාගන්න පුළුවන් දේවල් කිහිපයකින් මේක ඉක්මනට හදන්නත් පුළුවන්. ඉතින් අපි වැඩි ගාණක් දීලා මේවා එළියෙන් අරගෙන කනවට වැඩිය ගෙදරදිම හදන්න ඉගෙනගෙන ඉන්න එක ගොඩක් වැදගත් මේ දවස්වල. එහෙනම් අපි බලමු කොහොමද මේ රොටි එක ඉක්මනට රසට හදාගන්නේ කියලා. මම මේ කියන ප්‍රමාණවල වලින් ඔයාලට පුළුවන් වෙනවා නාන් රොටි 9ක් හදාගන්න. මුලින්ම මම කරන්නේ මේ වගේ භාජනයක් අරගෙන ඒකට පාන් පිටි කෝප්ප 3ක් එකතු කරගන්නවා. දැන් ඒකට බේකින් සෝඩා තේ හැඳි 1ක් එකතු කරගන්න. ඒකටම බේකින් පවුඩර් තේ හැඳි 2කුත් එකතු කරගන්න ඕන. ඊළඟට මම සීනි තේ හැඳි 1ක් එකතු කරගන්නවා. දැන් මම මෙතෙන්දී ලුණු කුඩු තේ හැඳි 2ක් එකතු කරගන්නවා. ඔයාලට රස අණු එකතු කරගන්න පුළුවන්. ඒ දේවල් ටික ඔක්කොම එකතු කරාට පස්සේ මේ විදිහට අතින් චුට්ටක් කලවම් කරගන්න ඕන. දැන් මම යෝගට් මේස හැඳි 2ක් එකතු කරගන්නවා. ඔයාලට ගෙදර මුදවපු කිරි තියෙනවා නම් මේ වෙලාවේදී යෝගට් වෙනුවට එකතු කරන්න පුළුවන්. දැන් යෝගට් ටිකත් එකතු කරලා ආපහු අර පිටි මිශ්‍රණයත් එක්ක හොඳින් අතින් කලවම් කරගන්නවා. දැන් මම උණු වතුර තමා පාවිච්චි කරන්න මේ මිශ්‍රණය අනා ගන්න. ඉතින් උණු වතුර ටිකෙන් ටික මේ විදිහට එකතු කර කර හොඳින් අතේ නොඇලෙන පදම වෙනකල් හොඳට හදා ගන්න ඕන. ඉතින් උණු වතුර කෝප්පයක් වගේ ගියා මට මේ මිශ්‍රණය හොඳට හරි පදමට එනකල් හදා ගන්න. ඉතින් මේ විදිහට වතුර ටිකෙන් ටික එකතු කර කර අනා ගන්න. ඉතින් අර උණු වතුර කෝප්පෙම එකතු කරගත්තට පස්සේ මේ විදිහට පිටි ටික ඔක්කොම එකට එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මේක විනාඩි 5ක් හොඳට මෙන්න මේ විදිහට නීඩ් කරගන්න ඕන. ඉතින් මේ තියෙන හරියටම විනාඩි 5ක් නීඩ් කරාට පස්සේ දැන් මේ ඩෝ එක හොඳ සොෆ්ට් එකට ඇවිත් තියෙනවා. ඒක ඒ විදිහට නීඩ් කරාට පස්සේ මම මේ පිටි මෝලිය උඩින් තෙල් ටිකක් දා ගන්නවා. තෙල් දාලා මේ විදිහට වටේට හොඳට අතින් ගා ගන්නවා. දැන් මම මේ ඩෝ එක තෙත රෙදි කෑල්ලකින් වහ ගන්නවා මෙන්න මේ විදිහට. වහලා මේ විදිහටම හරියටම පැයක් තියෙන්න දෙනවා. හරියටම පැයකට පස්සේ මම මේ තෙත රෙදි කෑල්ල ඉවත් කරනවා. දැන් ඩෝ එක තවත් සොෆ්ට් එකට ඇවිත් තියෙනවා පැයකට පස්සේ. දැන් මම කරන්නේ මේකෙන් සමාන බෝල කඩා ගන්නවා. ඉතින් මම ඔයාලට කීව ප්‍රමාණවල වලින් මට පුළුවන් වුණා මේ විදිහට බෝල 9ක් හදාගන්න. මම දැන් ඔයාලට පෙන්වන්න යන්නේ කොහොමද ක්‍රම 3කට මේක හදාගන්නේ කියලා. ඉතින් ඒකට මේ විදිහට ලෑල්ලකට පිටි ටිකක් ඉහගෙන ගත්ත එක බෝලයක් මේ විදිහට තියලා චුට්ටක් අතින් තද කරලා මේ විදිහට රෝලින් පින් එකකින් චුට්ටක් ඉස්සරහට පස්සට කරලා ඊට පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න මම කරන විදිහ. මෙන්න මේ විදිහට තමයි මම ඉස්සෙල්ලාම හදන්නේ ප්ලේන් නාන් රොටියක්. ඉතින් මේ තියෙන්නේ මේ විදිහට හදාගත්ත ප්ලේන් නාන් රොටිය. ඊට පස්සේ මම පෙන්නන්නම් ඔයාලට කොහොමද දෙවෙනි විදිහට මේ රොටි එක හදාගන්නේ කියලා. එකටත් අර විදිහටම ලෑල්ලට පිටි ටිකක් දාගෙන මේ විදිහට බෝලයක් තියලා අර විදිහටම හදා ගන්නවා. ඊට පස්සේ මම මේ රොටි එක උඩින් මෙන්න මේ විදිහට තල ඇට ටිකක් ගිහ ගන්නවා. තල ඇට දාගත්තට පස්සේ ආපහු රෝලින් පින් එකෙන් මෙන්න මේ විදිහට හදා ගන්න ඕන. ඉතින් තල ඇට ටිකත් හොඳට මේකේ ඇලෙනවා රෝලින් පින් එකෙන් තද කරලා මේ විදිහට කරාම. ඉතින් ඒ විදිහට තමයි දෙවෙනි ක්‍රමයට නාන් රොටි එක හදාගත්තේ. දැන් මම පෙන්නන්නේ තුන්වෙනි ක්‍රමයට නාන් රොටි එක හදාගන්න විදිහ. ඒකටත් මේ විදිහටම බෝලයක් තියලා සාමාන්‍ය විදිහට නාන් රොටි එක හදා ගන්නවා. මේකට මම පාවිච්චි කරන්නේ සුදු ලුණු. සුදු ලුණු සහ කරපිංච තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඔයාලට කරපිංච වෙනුවට ඉන්දියන් අය නම් මේක හදද්දී කරපිංච නෙමෙයි කොත්තමල්ලි කොළ තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඔයාලා ඒ රසට කැමති නැතිනම් කරපිංච පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට චූටියට කපාගත්ත සුදු ලුණු සහ කරපිංච මම තියලා ආපහු රෝලින් පින් එකෙන් මේ විදිහට තද කරනවා. එතකොට හොඳට ඒකේ ඇලිලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි තුන්වෙනි ක්‍රමයට නාන් රොටි එක හදාගන්නේ. ඉතින් ඔයාලා මේ ක්‍රම තුනටම කැමති නම් ඒ විදිහට හදලා බලන්න. එහෙම නැතිනම් ප්ලේන් නාන් රොටි එක උනත් හදා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මම හදාගත්ත බෝල 9න් රොටි 9ක් හදාගත්තා.
දැන් අපි බලමු මේක කොහොමද පුච්ච ගන්න කියලා. ඉතින් ඒකට ඔයාලා ගෙදර රොටි හදන ඕනම තැටියක් පාවිච්චි කරන්න පුළුවන්. මම මුලින්ම කරන්නේ ප්ලේන් නාන් රොටි එක මේ විදිහට තැටියට දාගන්නවා. දැන් මද ගින්නේ මේ විදිහටම ටිකක් තියෙන්න දෙනවා. දැන් මම ඒක අනිත් පැත්ත හරව ගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට සාමාන්‍ය ප්‍රමාණයට මේ රොටි එකේ දෙපැත්ත පිච්චෙන විදිහට හදා ගන්න ඕන. හොඳටම පුච්ච ගන්න ඕනේ නැහැ. සාමාන්‍ය විදිහට තමයි ඉස්සෙල්ලා පුච්ච ගන්නේ. ඉතින් මේ ප්ලේන් නාන් රොටි එක ඔයාලට මේ විදිහටම උනත් කැමරට ගන්න පුළුවන්. හැබැයි ගොඩක් රසයි. මේකේ බටර් ටිකක් ගාගත්තොත්. දැන් මේ රොටි එකේ එක පැත්තක් හොඳටම පිච්චුණාට පස්සේ ඒ පැත්ත උඩට හරවලා මෙන්න මේ විදිහට බටර් ටිකක් උඩින් ගා ගන්න. මොකද මේක දෙපැත්ත හරවන්නේ නැහැ. බටර් ගෑවට පස්සේ මේ විදිහට බටර් ගාලා ටිකක් වෙලා තියෙන්න දීලා ලිපෙන් ඉවත් කරගන්නවා. ඔන්න දැන් පළවෙනි ක්‍රමයට හදාගත්ත බටර් නාන් එක මේ විදිහට පිච්චිලා ඉවරයි. දැන් මේක ලිපෙන් ඉවත් කරගන්න පුළුවන්. මේ ක්‍රමයටම තමයි අනිත් රොටි දෙකත් හදාගන්නේ. දැන් මම මේ හදාගන්නේ තල එකතු කරලා හදාගත්ත නාන් රොටි එක. ඒකත් ඒ විදිහටම දෙපැත්ත සාමාන්‍ය ප්‍රමාණයට පිච්චෙන විදිහට හරවගෙන හදාගන්නවා. ඊට පස්සේ එක පැත්තක් හොඳටම පිච්චුනහම ඒක උඩට හරවලා ඒක උඩින් බටර් ගාලා ඒකත් ලිපෙන් ඉවත් කරගන්න. ඒ විදිහටම තමයි සුදු ලුණු එකතු කරලා හදාගත්ත නාන් රොටි එකත් හදාගන්නේ. සුදු ලුණු එකතු කරගත් එකත් අර විදිහටම දෙපැත්ත හරව සාමාන්‍ය විදිහට පුච්ච ගන්න. මොකද සුදු ලුණුත් පිටි එකේ ඇරිලා තියෙන නිසා ගැලවෙන්නේ නැහැ එහෙම දෙපැත්ත හැරෙව්වා කියලා. ඒකෙත් අන්තිමට මේ විදිහට බටර් ගාලා ලිපෙන් ඉවත් කරගන්න. ඉතින් ඔන්න ඔහොම තමයි මම ක්‍රම 3ට රස 3කින් නාන් රොටි හදාගත්තේ. ඉතින් මේක ඔයාලටත් පුළුවන් හදන්න හරිම ලේසියෙන්. ඉතින් ඒ විතරක් නෙමෙයි මේ රොටි එක නිකම්ම කනට වැඩිය ගොඩක් හොඳයි. මොනවා හරි හොදි එකක් එක කන්න පුළුවන් නම් ඉතින් චිකන් වගේ කරි එකක් හදාගන්න පුළුවන් නම් මේක ගොඩක් හොඳට ගැලපෙනවා. එහෙනම් ඔයාලත් හදලා බලන්නකෝ මේක ඇත්තටම රසද කියලා. මම මේ විදිහේ තවත් රස කෑමක් අරගෙන තවත් දවසක එන්නම්. channel එක subscribe කරලා තියාගන්න. ඔයාලට සුබ දවසක්.